Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම නැවත වතාවක් විශේෂ ක්‍රියාපදයක් සහ එය විවිධාකාරයෙන් වාක්‍යවල යෙදෙන ආකාරය පිළිබඳව ඔබට පැහැදිලි කරලා දෙන්නයි සූදානම් වෙන්නේ. අදත් පාඩම පටන් ගන්න මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා අපි පාඩමට සවන් දෙමු. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Special verbs and their usages. Special verbs and their usages කියන විශේෂ ක්‍රියාපද සහ ඒවායේ යෙදීම් කියන පාඩම යටතේ අද මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ KICK kick කියන ක්‍රියාපදය යෙදෙන විවිධ අවස්ථා කීපයක්. kick කියන වචනය ඔබ දන්නවා KICK kick කියන්නේ පයින් ගහනවට. හැබැයි මේ පයින් ගහනවා කියන එක විවිධ අවස්ථාවල විවිධාකාරයෙන් වාක්‍යවල යොදා ගන්නවා. ඉතින් අපි අද පාඩමින් ඉගෙන ගමු kick කියන වචනේ යෙදෙන අවස්ථා කීපයක්. මේ බලන්න පළවෙනි අවස්ථාව. Kick a football or rugger ball. kick a football, rugger ball. ඒ කියන්නේ පා පන්දුවකට හෝ රග පන්දුවකට පයින් ගහනවට කියනවා kick කියලා. මේ බලන්න උදාහරණ වාක්‍යයක්. He kicked the ball as hard as he could and it went through the goal. He kicked the ball as hard as he could and it went through the goal. He kicked the ball as hard as he could and it went through the goal. ඔහු හැකිතරම් වේගයෙන් පන්දුවට පහර දුන්න අතර එය ගෝලය අතරින් ගියේය. ඔන්න එක අවස්ථාවක්. He kicked the ball as hard as he could and it went through the goal. He kicked the ball as hard as he could and it went through the goal. මේ බලන්න තවත් අවස්ථාවක්. Be alive and kicking. Be alive and kicking. මෙන්න මෙහෙමත් යෙදෙනවා. Be alive and kicking කියලා යොදනවා පණ පිටින් සිටිනවා කියන්නේ. ඒ කියන්නේ නිරුපද්‍රිතව සිටිනවා කියන්නේ අපි be alive and kicking කියලා යොදා ගන්නවා. ඒ විශේෂ යෙදුම්. බලන්න උදාහරණයක්. There is nothing to worry about me. I am alive and kicking. There is nothing to worry about me. I am alive and kicking. බලන්න. There is nothing to worry about me. I am alive and kicking. මා ගැන හිත කරදර කරගන්න අවශ්‍ය දෙයක් නැහැ. මම නිරුපද්‍රිතව ඉන්නවා. I am alive and kicking කියන්නේ මම කිසිම කරදරයක් නැතුව පණ පිටින් එහෙම නැත්නම් නිරුපද්‍රිතව ඉන්නවා. එහෙනම් නැවතත් බලන්න ඉංග්‍රීසි වාක්‍යය. There is nothing to worry about me. I am alive and kicking. මා ගැන සිත කරදර කර ගැනීමට දෙයක් නැහැ. මම නිරුපද්‍රිතව ඉන්නවා. There is nothing to worry about me. I am alive and kicking. මේ ඒ වගේ තවත් අවස්ථාවක් බලන්න. A horse, a cow, etc. kicks. A horse, a cow, etc. kicks. අස්වැයෙක් එළදෙනක් වගේ පයින් ගහනවට kick කියලා කියනවා. මේ බලන්න ඒකටත් උදාහරණයක්. When you go to milk this cow, you have to do it very carefully, as it kicks badly. When you go to milk this cow, you have to do it very carefully as it kicks badly. මොකද්ද කියන්නේ? මේ එළදෙන ඉතා නරක ලෙසින් පයින් ගහන නිසා උගෙන් කිරි ගන්නා විට එය ඉතා සැලකිලිමත්ව කළ යුතුයි. When you go to milk this cow, you have to do it very carefully as it kicks badly. ඔන්න එතකොට තවත් අවස්ථාවක්. When you go to milk this cow, you have to do it very carefully as it kicks badly. බලන්න ඊළඟ අවස්ථාව. Kick off one's shoes. Kick off one's shoes. හදිසියෙන් කකුල ගස්සලා දමා සපත්තුව ගලවනවට කියනවා kick off one's shoes කියලා. ඒ කියන්නේ අර හිමින් ගලවන්න නැතුව අර පොඩ්ඩක් බුරුල් කරපු කකුල ගහලා සපත්තුව ගලවන කකුල ගස්සලා. එහෙම වෙලාවට අපි කියනවා kick off one's shoes කියලා. මේ once වෙනුවට අයිතිය දක්වන වචනයක් යොදන්න පුළුවන්. pronoun එකක්. her, his, my ඒ වගේ ඕන එකක් යොදන්න පුළුවන්. මේ බලන්නකෝ උදාහරණ වාක්‍යය.
She kicked off her shoes and sat on the bed to read the letter. She kicked off her shoes and sat on the bed to read the letter. She kicked off the shoes and sat on the bed to read the letter. ඇය හදිසියෙන් කකුල ගස්සා සපත්තු ගලවා දමා ලිපිය කියවීමට ඇඳ මත වාඩි වුණාය. ඇය හදිසියෙන් කකුල ගස්සා සපත්තු ගලවා දමා ලිපිය කියවීමට ඇඳ මත වාඩි වූවාය. එතකොට මොකද්ද කියන්නේ? She kicked off her shoes and sat on the bed to read the letter. She kicked off her shoes and sat on the bed to read the letter. මේ බලන්න ඊළඟ එක. Kick up a cloud of dust. Kick up a cloud of dust. Kick up a cloud of dust. Kick up a cloud of dust කියලා කියන්නේ පයින් දූවිලි වලාවක් නංවනවා. ඒ කියන්නේ කකුල් දෙකෙන් දූවිලි ඇවිස්සෙනවට කියනවා. බලන්නකෝ උදාහරණ වාක්‍යය. එතකොට ඔබට මේක ගොඩක් පැහැදිලි වෙයි. The horses galloped away kicking up a cloud of dust. The horses galloped away kicking up a cloud of dust. The horses galloped away kicking up a cloud of dust. දූවිලි වලාවන් නංවමින් අස්වැයන් දිගු පිමි පනිමින් පැනදිවූහ. ගැලොප් කියලා කියන්නේ අර දිගට පනිනවා. අස්සෝ පැන පැන දුවනවට කියනවා ගැලොප් කියලා. එතකොට බලන්න නැවතත් වාක්‍යය. The horses galloped away kicking up a cloud of dust. දූවිලි වලාවන් නංවමින් අස්වැයන් දිගු පිමි පනිමින් පැනදිවූහ. The horses galloped away kicking up a cloud of dust. මේ kick කියදෙන තවත් අවස්ථාවක්. Kick one's heels. Kick one's heels. Kick one's heels කියන්නේ කරන්න දෙයක් නොමැතිව කාලය ගත කරනවට කියනවා kick one's heels කියලා. heels කියන්නේ නම් විලුඹට. ඒතකොට මේ දෙක එකතු වුනහම මේක ඉඩියම් එකක්. kick one's heels. කිරීමට දෙයක් නැතුව කෙනෙක් කාලය ගත කරනවා. බලන්න කියන හැටි. I had to wait there for about an hour kicking my heels. I had to wait. මට එතෙන්ටලා ඉන්න වුණා for about an hour පැයක් විතර kicking my heels. නිකං කාලය ගත කිරීමෙන්. නිකරුණේ කාලය ගත කරමින් කියලා කියන්නේ. එතකොට I had to wait there for about an hour kicking my heels කියන්නේ කරන්න දෙයක් නොමැතිව මට එහි පැයක් පමණ වේලා ගත කිරීමට සිදුවිය. I had to wait there for about an hour kicking my heels. මේ kick කියදෙන තවත් අවස්ථාවක්. Kick a door open. ඒ වගේම kick a door open කියලා කියනවා. kick a door open කියන්නේ පයින් ගසා වසා ඇති දොරක් විවෘත කරනවා. kick a door open. පයින් ගසා වසා ඇති දොරක් විවෘත කරනවා. The gang of thugs kicked the door open and entered the house. The gang of thugs kicked the door open and entered the house. The gang of thugs kicked the door open and entered the house. මැරවරයන් කණ්ඩායම පයින් ගසා දොර විවෘත කර ගෙයට ඇතුල් වූහ. ඔන්න නැවතත් බලන්න. The gang of thugs කියන්නේ මැරයෝ කණ්ඩායම. Kick the door open කියන දොරට පයින් ගහලා ඇරියා. And එහෙම ඇරලා entered the house. ගෙට ඇතුල් වුණා. නැවතත් බලන්න වාක්‍යය. The gang of thugs kicked the door open and entered the house. මැරවරයන් කණ්ඩායම පයින් ගසා දොර විවෘත කර ගෙට ඇතුල් වූහ. The gang of thugs kicked the door open and entered the house. මේ kick කියදෙන තවත් අවස්ථාවක්. Kick somebody out of the house, room etc. Kick somebody out of the house or room etc. දැන් කාව හරි කෙනෙක්ව ගේකින් එහෙම නැත්නම් කාමරයකින් පයින් ගහලා දොට්ට දානවට කියනවා kick somebody out of the house. ගෙයින් එළියට දානවා පයින් ගහලා. බලන්නකෝ වාක්‍යය. I'll kick you out of the house if you don't behave well. I'll kick you out of the house if you don't behave well. හොඳින් හැසිරුනේ නැත්නම් මම ඔබ පයින් ගහලා දොට්ට දානවා. මොන බලන්න නැවතත් ඒක කියන හැටි. I'll kick you out of the house if you don't behave well.
හොඳින් හැසිරුනේ නැත්තම් මං ඔබ පයින් ගහලා ගෙයින් දොට්ට දානවා. I'll kick you out of the house if you don't behave well. හොඳයි. එතකොට ඉතින් ඔන්න අපි මේ kick කියන වචනේ යෙදෙන විශේෂ අවස්ථා කීපයක් තමයි අද ඉගෙන ගත්තේ. හොඳයි. ඉතින් අද ඉගෙන ගත්ත මේ විශේෂ ක්‍රියාපදයක් දෛනික භාවිතයට එකතු කරගන්න. ඒ වගේම අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා like එකකුත් දාලා මේ වගේ වීඩියෝ ඔබේ යහළු සමග share කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් කරුණාකරලා පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අදට සමුගන්නවා ආයෙත් දවසක තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.